ආයුබෝවන් ඉතින් අද කළුතර අපි ධර්ම පන්තියට යාම සඳහා අවුන්ගල්ලේ සිට පිටත් වුණා. මම අද බලාපොරොත්තු වෙනවා අපගේ ගරු අජන්ත සම්පත් ගුරුතුමාගේ නිවසට ගොස් එතුමා සමග දහම් පිළිසඳර කිරීම. ඒ වගේම එතුමා විසින් අද සෙනසුරාදා දිනේ පවත්වන අපගේ අභිධර්ම වැඩසටහනට එතුමා සමග සජීවීව සම්බන්ධ වෙන්න සියලු දෙනාට. ඉතින් මම කටුකුරුන්දට ඇවිල්ලා අලුත්ගම පැත්තින් ඉඳලා එන බස් රථයේ කටුකුරුන්දෙන් බැහැලා එතනින් ගත්තා මතුගම බස් එකක්. එතනින් බැස්සා නාගොඩ හන්දිය පහු කරලා දකුණට හැරිලා යන මතුගම පාරේ ගල්ලැස්ස හන්දියෙන් මම බැස්සා. බැහැලා දැන් ගල්ලැස්ස පාරේ ගුරුතුමාගේ ගෙදර බලා ගමන් කරමින් ඉන්නේ. ඉතින් ඉතාම මේ හරිතවර්ණ පරිසරයක් මේ පළාතට ආවේනික ගොඩක් ලස්සනයි. දෙපැත්තේ සමහර තැන්වල මට වෙල් එලි පේනවා. ඉතින් අපි යම් ඉස්සරහට. ඉතින් අන්න අවසාන වශයෙන් මං ගුරුතුමාගේ ගෙදරට පැමිණියා. දැන් මං ඉන්නේ එතුමාගේ නිවසේ ආලින්දේ. ඉතින් මේ තමයි ගුරුතුමාගේ නිවස. අපි යමු ඇතුළට. පුත්‍රාක්කය ඒ වගේම ගුරුතුමා මේ කාමරේ ඉඳන් තමයි අපිට වැඩසටහන් කරන්නේ. ඉතින් හරිම සතුටක් දැනෙනවා අපි කතා කරමු ගුරුතුමාත් එක්ක. මුලව අපිට දහම පෙළ විස්තර කළා. සමතු ලෝකයාගේ ස්වභාවයට අනුකූලව සූත්‍ර පිටකයේ එක්තරා මට්ටමකට සම්මත. ගුරුතුමාගේ ගෙදරින් පිටත් වෙලා අද ඉන්ද්‍රා ඉරාංගෙන් මහත්මියගේ නිවසට ආවා. දැන් මම එහි ඉන්නේ. ඉතින් එතුමියා හම්බෙලා මගේ ශිෂ්‍යාවයක් විදියට එතුමාව දැන එතුමිය දැන හඳුනන් කතා බහ කරන්න අද කටයුතු කරනවා. ඉතින් ඉන්ද්‍රා ඉරංගනි මහත්මියගේ නිවසට ගිහිල්ලා එතුමිය දැකගෙන කතාබස් කරලා අවශ්‍ය දහම් උපදෙස් ලබා දීලා ඒ පවුලේ අයත් එක්ක සතුටු සාමිච්චින් ගත කරලා ඉතින් නැවත මගේ ඥාතියෙකුගේ නිවසට පැමිණියා. එහෙ තමයි රාත්‍රිය ගත කරලා නැවත ගෙවල් දොරවල් බලා පිටත් වෙන්න අදහස් කරගෙන. ඉතින් ගත වූ දිනේ ගුරුතුමා හමු වීමත් ඒ වගේම මගේ ශිෂ්‍යා ඉන්ද්‍රා අයිරාංගනි මහත්මිය හමු වීමත් හරිම උතුම් අත්දැකීමක්. මට ගුරුතුමාගේ ශිෂ්‍යයෙක් විදිහටත් ඉන්ද්‍රා අයිරාංගනි මහත්මියට ගුරුවරයෙක් විදිහටත් මේ දෙකේම මේ කල්යාණ මිත්‍ර ධර්මය හොඳින් අත්දැකුණ අවස්ථාවක්. ඉතින් ආශිර්වාදලත් මොහොතක් ගත කරා කියලා හදවතින්ම සතුටු වෙනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.